බරවා රෝගය යනු ආසාදිත මදුරුවෙකු තුළින් ඔබට වැළඳෙන රෝගයකි. වසර ගණනාවක් යනතුරු මෙම රෝග ලක්ෂණ නොපෙන්වන නමුත් එමගින් ඔබගේ වසා පද්ධතියට හානි කළ හැකිය. මෙම රෝගය වැළඳීමෙන් පසුව ඔබගේ වසා පද්ධතිය අවහිර වන බැවින් කකුල්, අත්පා, ලිංගික අවයව වැනි දෑ ඉදිමිය හැක. ආසාදිත පුද්ගලයින් වෙනත් රෝගවලට ගොදුරු වීමේ දැඩි අවදානමක් ඇත. බරවා රෝගයෙන් ආරක්ෂා වීමට ඔබ පහත පියවර අනුගමනය කළ යුතුය. මදුරු දියර, මදුරු විකර්ෂක වැනි දෑ හැකි තාක් දුරට ආලේප කරන්න. දිග කලිසම්, දිග ෂර්ට්, සපත්තු වැනි දෑ හැකි තාක් දුරට පළඳින්න. ඔබගේ විවෘත ජනේල මදුරු දැල් මගින් ආවරණය කරන්න. ජලය එක තැන එකතු වන ස්ථාන හැකි තාක් අවම කරන්න.